ගෑනු ළමයි පිරිමි ළමයි යාළු වුණු මුල් කාලේ සෑහෙන කෝල් ගන්නවා. සෑහෙන කතා කරනවා. ඉතින් කතා කරන්න දේවලුත් තියෙනවනේ. ඉතින් ඒකට තැනක් නොතැනක් රැයක් දවාලක් නැහැ. සමහර ගෑනු ළමයි කැමති වීඩියෝ කෝල් ගන්න. ඉතින් ඒකටත් රැයක් දවාලක් තැනක් නොතැනක් වෙලාවක් අවේලාවක් නෑනේ. ඉතින් එක තරුණයෙකුට මේ වගේ රෑට කෝල් එකක් එනවා. ඒක වීඩියෝ කෝල් එකක්. ඉතින් රෑ 11ට 12ට විතර මේ එන වීඩියෝ කෝල් එක ආන්සර් කරන තරුණයාට පේනවා තරුණිය, ඒ කියන්නේ පෙම්වතිය අර සුදු වෙන්න ගාන මේකප් එකකුත් දාගෙන තමයි මේ කෝල් එක අරන් තියෙන්නේ. මේක එකපාරටම දැක්ක තරුණයාට මතක් වෙනවා මෙහෙම. මම බොහොම බය වුණා. මගේ පණ එපා වුණා. රෑ 12ට හොල්මනකට මාව අහු වුණා. <laughs>